प्राश्नः पिलितुरु। मे प्राश्न पिलितुरुः अचान्चाहिम समग करन लद साकाच्चावलिन एक कोटसाक तटिगत करन लद्दे बटहिर श्रावकः दहम गुरुवरुन पिरिसाक बापोंग आरमवेत संचार्यक संदहा पैमिनी अवस्थावेय। तवद 1970 वस्सान समय मूल कालेदी बापोंग आश्रमेदी पिलियल वू लिविंग बुद्धिस्ट मास्टर्स नमति पोतेन उपुटागत कोटसाक्द मेयट ऐतुलत वे। प्रश्न अप पुहुनु आरंभ कलियुत्ते केसेद ए आरंभ कलियुत्ते दडी विश्वासयकिन युतुवद। पिलितुर बहु मिनिसुन पटन गन्ने स्वल्प विश्वासयकिन हा स्वल्प अवबोधयकिन युतुवय। मे एक तरमक स्वाभाविक देयकि अप सियलु देनाम पटन गतियुत्ते मे अप सिटिन तनिन्मय। तमन गन ऋजु लेस इगिनीम संदहा भावना पुहुनुवे यदिन अय विसिन तमन्गे मनस तुलटत् क्रियावलटत् एबी बैलीमट ओउन् तुल कैमैत्तक् ऐति करगनु लैबीम मेहि ऐति वैदगत् कारणयकि। विश्वासय हा अवबोधय ओउन्गे हदवत् तुल मुहुकुरा यन्ने एविटय। प्रश्न मगे पुहुनुव संदहा मा बोहोसे वेरवैयम करन नमुत एइन प्रगतियाक लेबेन बव नोपेने। पिलितुर पुहुनुव तुलिन प्रगतियाक करा यैमट उत्साह नोकरन्न ओबे विमुक्तिय वलक्वन ए तृष्णाव वन्नेद विमुक्तिय हा अवबोधत्वे लैबीम संदहा ओब तुल ऐतिवन तृष्णावमय। कैमति लेस उत्साह किरीमत रैदवाल पुहुनुवे यदीमटत ओबट हैकिवे। नमुत यमक लबा गनीम संदहा तावमत ओब तुल आशावाक पवतिन्ने नाम किसी दिनक विमुक्तिय नोलैबे। ओब तुल सैकेय हा चांचल बव ऐतिवीमट मे आशावेन ऐतिवन शक्तिय हेतुवे। ओब केतराम दिगु कलक कोतराम अमारुवेन पुहुनुवत आशाव तुलिन प्राज्ञाव ऐति नोवे। हुदेक सियल्ला थर दमन्न सतिमत्व काय हा मनस देस बला हिंदिन्न। नमुत एय यम प्रतिलाभ्यक संदहा नाम ए गन व्यायाम नोकरन्न। एसे वोहोत पुहुनु आरंभ कर हदवत निससल बवट पत्तीमट पटनगत सैनिन ओब कल्पना किरीमट वन्ने मा तवमत इन्ने पलमु पियवरेद तव कोतरम दुराक मट यामट तिबेद यानुएनि। ओब सियाल्ल नैति करगन्ने ए मोहतेय। वडात्म होंद देनम पुहुनुव स्वभाविक लेस दियुनुवन आकारय देस हुदेक बला हिंदीमाय। मनस हो हदवत तुल सिदुवन दे गन ओबे अवदानय ससंदीमे संकल्पयकिन तोरव एक एल्ले ऋजुवम कल युतुय। परीक्षाव वैडिवन तरमटम देखी मे पहदिल स्वभावेद वैडिवे। ओबोबे अवधानय मुलुमनिन यदवीमट इगन गतहोत लबायति प्रगतिय गन तकीमक अवश्य नोवे। निवेरिदि मार्गय तुल हुदेक इदिरियट मयन्न एविट ए देवल ओब संदहा इबेम वियुर्त वनु एत। भावना पुहुनुए हरय गन कथा कलियुत्ते केसेदै मम नोदनिमि। ए इदिरियट यामक से पवसीम वैरदिवे उनंदु करवीम यै पवसीमद वैरदिवे। निसंसलव हिंदीम वशेन पवसीम तवदुरटत वैरदिवे। विमुक्तिय मैन बैलीमट हैकि हो वर्ग कर दैक्विय हैकि हो क्रमया नोपावती। प्रश्न नमुत भावना पुहुनुव तुलिन अप सोया यन्ने ईट वडा गेंबुरु समाध्याक नोवेद। पिलितुर वाडिवी हिंदिन इरियाव भावना वेदी ओबे हदवत निसंसल हा एकंग भावेट पत्तुव होत ए प्रयोजनेट गत है कि
වටිනා ආයුධයකි. නමුත් සමාධිය තුළ ඇලී නොසිටීමට ඔබ වග බලාගත යුතුයි. වාඩි වී භාවනා කරන්නේ හුදෙක් ඒකාග්‍ර භාවය ලබා ගැනීමටම පමණක් නම් එයින් ප්‍රීතියක් හා සතුටක් ඔබට ලැබෙයි. නමුත් ඔබ එයින් කරන්නේ කාලය නාස්ති කිරීමකි. පුහුණුව තිබිය යුත්තේ වාඩි වී භාවනා කරමින් හදවත සංසුන් බවට පත් කර ඒ එකඟ භාවය තුලින් කය මනස දෙක තුල පවත්නා යථා ස්වභාවය දැක ගැනීම සඳහා එය යොදා ගැනීම පිණිසත්ය. එලෙස නොවි හදවත හා මනස සංසුන් වී නිකමට පැවතීමට ඉඩ හැරියොත් ඒවා ක්ලේශයන්ගෙන් ඉවත් වී සනසිලි බවෙන් පවතිනුයේ වාඩි වී හිඳ කරන භාවනාව පවතින තාක් කල් පමණකි. මෙය හරියට කසලවලක් ආවරණය කිරීම සඳහා කළු ගලක් යෙදීම වඳුය. ඒ ගල ඉවත් කළ විට තවමත් වල පවතින්නේ අපවිත්‍ර කසලවලින් පිරී ගැවසීගෙනය. මෙහි ඇති ප්‍රශ්නය වාඩි වී හිඳ කරන භාවනාවේ කාලය කෙතරම් දිගද කෙටිද යන්න නොවේ. ඔබේ සමාධිය යොදාගත යුත්තේ එහි පවතින ප්‍රීතිය ප්‍රමෝදය තුළ තාවකාලිකව සැඟවී සිටීමට නොව මනසේ හා සිරුරේ ස්වභාවය ඒ තුළින් පිරික්සීම සඳහාය. සැබෑ ලෙස ඔබේ නිදහස ලබා දෙන දෙයද මෙයයි. කය හා මනස ඉතා ඍජු ලෙස පරීක්ෂා කර බැලීම සිතිවිලි හා සම්බන්ධ දෙයක් නොවේ. පරීක්ෂා කර බැලීමේ ක්‍රම දෙකක් පවතී. එයින් එකක් වනුයේ අත්දැකීමේ පුහු අවබෝධය තුළ ඔබ හිර කර තබන කල්පනාකාරී එක් අරමුණක නොපිහිටන දෙයකි. අනික නම් එකඟ බවට පත්ව ඇති නිශ්ශබ්ද අභ්‍යන්තරය තුළට සවන් දීමයි. නිසගයෙන් සැබෑ ප්‍රඥාවට පහළ වීමට හැකිවන්නේ හදවතේ නිසල එකඟතාවයක් පවතින විට පමණකි. හට ගැනීමේදී නම් ප්‍රඥාව සියුම් කටහඬට සමානය. එය පොළවෙන් මතුවී ගැනීමට අරාදින සුකුමාල පැලෑටියකි. ඔබ වරදවා තේරුම් ගන්නෙහි නම් ඒ ගැන උවමනාවට වැඩියෙන් කල්පනා කරමින් ඔබ එපාගා දැමීමට පුළුවන්. නමුත් මෙය නිශ්ශබ්දව දැනගන්නෙහි නම් එය පවතින ඇසිල්ල තුළම ඔබගේ මනසේ මූලික ස්වභාවයත් මානසික ක්‍රියාවලියත් දැක ගැනීම ආරම්භ කිරීමට ඔබට හැකි වෙයි. අනිත්‍ය ස්වභාවයත් හිස් ස්වභාවයත් අනාත්ම ස්වභාවයත් දැක ගැනීම සඳහා ඔබ යොමු කරවනු ලබන්නේ මේ දැකීම තුළින්ය. ප්‍රශ්නය: අප කිසිවක් සොයා නොයමු නම් මේ ධර්මය යනු කුමක්ද? පිළිතුර: ඔබ බලා සිටින සෑම තැනකම ධර්මය පවතී. ගොඩනැගිල්ලක් ඉදිකිරීම, පාර දිගේ පහළට ඇවිදගෙන යාම, වැසිකිළියේ හෝ මේ භාවනා ශාලාව තුළ වාඩි වී හිඳීම යන මේවා සියල්ලම ධර්මයයි. ඔබ නිවැරදි ලෙස තේරුම් ගන්නා විට ධර්මය නොවන කිසිවක් මේ ලෝකය තුළ නොපවතී. සොම්නස හා දොම්නස, සතුට හා වේදනාව වැනි දේවල් නිතරම පවතින්නේ අප සමගමය. ඒවා නිසි ලෙස තේරුම් ගත් විට බුද්ධත්වය හා ධර්මයද පවතින්නේත් එහිමය. ඔබේ දැකීම පැහැදිලි නම් අත්දැකීමේ හැම මොහොතක්ම ධර්මයයි. ප්‍රියජනක කොයි දෙයකට වුවත් සමහර මිනිස්සු අඳ බවින් යුතුව ප්‍රතික්‍රියා දක්වති. එය "හා, ඒකට මම කැමති, මට තව ඕනෑ" ලෙසත්, "ප්‍රිය නොවන දෙයක් නම් එය එපා, මා එයට කැමති නෑ, ඒ තවත් ඕනෑ නෑ" වශයෙනි. ඒ වෙනුවට එක් එක් අත්දැකීම් ස්වභාවයට ඉතාමත් පහසු ආකාරයෙන් සම්පූර්ණ ලෙස විවෘතව සිටීමට ඔබට හැකිනම් ඔබ බුදුන් වහන්සේ හා එක් වූ ආවන්නේහිය. ඔබ වරක් තේරුම් ගත් විට ඒ තරමටම පහසු හා සරල දෙයක් වෙයි. ප්‍රිය ජනක දේ පහළ වූ විට ඒවා නිකම්ම හිස් දේවල් බව තේරුම් ගන්න. ප්‍රිය නොවන දේවල් පහළ වූ විට
ඒවා ඔබ හෝ ඔබේ නොවන බවත් එසේම නිරුද්ධ වී යන බවත් තේරුම් ගන්න. ලෝකේ පවත්නා ධර්මතාවයන් ඔබේ ලෙසගෙන ඒවාට සම්බන්ධ නොවන විට එසේම ඒවායේ අයිතිකරු ඔබයයි නොදකින විට මනස සමතුලිත භාවයට පත්වේ. බුදුන් වහන්සේ විසින් දේශිත එසේම විමුක්තිය කරා ගෙන යනු ලබන නිවැරදි මාවත වන්නේද මේ සමතුලිත භාවයයි. සමාධි භාවය තුළින් මට ඒ තත්වයට නැත්නම් මේ තත්වයට යා හැකිද? නොයසේනම් මට දියුණු කිරීමට හැකිවන්නේ කුමන බලයක්ද යනුවෙන් බොහෝ අය මේ ගැන උනන්දු වෙති. ඔවුහු සැබෑ වශයෙන් කිසි ප්‍රයෝජනයක් නැති යම් ලෝකතලයක් වෙනුවෙන් බුදුන් වහන්සේගේ ධර්මයෙන් පිටපැන යති. ඔබ ඉදිරියේහි ඇති නොවැදගත් දේවල් තුල ඔබට බුදුන් වහන්සේ දැකගත හැකිය. එසේ වන්නේද ඒ ගැන බැලීමට ඔබට කැමැත්තක් ඇතිවන්නේ නම් පමණකි. තවද මේ සමතුලිත භාවයේ හරය වන්නේද තෘෂ්ණා විරහිත මනසකි. භාවනා පුහුණුව ආරම්භ කරන විට යා යුතු නියම දිසාව ගැන යම් හැඟීමක් ඔබ තුල පැවතීම වැදගත් කාරණයකි. නියම හැඟීමක් ඇතිකර ගැනීමට නම් යා යුත්තේ කිනම් මගකින්ද යන්න සිතෙන් මවා ගැනීමට වෙරදරමින් මුලාවට පත්ව වටේට කැරකෙනවා වෙනුවට සිතියමක් බලා ගැනීම හෝ මීට පෙර එහි ගිය යමෙකුගෙන් හෝ විමසීමක් කිරීමටය. බුදුන් වහන්සේ විසින් මුලින් උගන්වන ලද විමුක්තියේ මාර්ගය වූයේ ඉන්ද්‍රියයන් පිනවීමේ හා ආත්ම වදහිංසාවේ අන්ත දෙක අතර පවතින මධ්‍යම මාර්ගයයි. සමතුලිත භාවය නැති නොකරගෙන මනස මේ අන්තයන් තුළට ඇද නොවැටි සෑම අත්දැකීමක් කෙරෙහි විවෘතව තැබිය යුතුය. ප්‍රතික්‍රියා දැක්වීම නොකර තදින් අල්ලා ගැනීම, ඉවත් කර දැමීම හෝ නොකර දේවල් දැක ගැනීම සඳහා මෙය ඉවහල් වෙයි. ඔබ විසින් මේ සමතුලිත භාවය අවබෝධ කරගත් විට මාර්ගය පැහැදිලි බවට පත්වෙයි. ඒ අවබෝධය වැඩිවත්ම ඔබ ප්‍රියකරන දේ ඉදිරිපත් වන විට ඒවා සදහට නොපවතින බවත්, නිකම්ම හිස් බවත්, ඒවායින් කිසි පිහිටක් නොලැබෙන බවත් ඔබ අවබෝධ කරගන්නෙහිය. ප්‍රිය නොවන දේ පහළ වූ විටත් ඒවායින් ප්‍රශ්නයක් ඇති නොවන්නේ ඒවා ඒ ආකාරයෙන්ම දිගටම නොපවතින හිස් බවින් යුක්ත වූ බව ඔබ දැනගන්නා නිසාය. ඔබ දිගටම මේ මාර්ගයේ යන විට ලෝකේ පවතින කිසිම දෙයක ගත යුතු යම් දෙයක් නොපවතින බව අවසාන වශයෙන් දැකගන්නෙහිය. අල්ලාගෙන සිටීමට තරම් දෙයක් එහි නැත. සියල්ල වේලී ගිය කෙසෙල්ලෙල්ලක් හෝ පොල්ලෙල්ලක් බඳුය. එයින් ප්‍රයෝජනයක් හෝ ඒ ගැන ආශාවක් හෝ නොපවතී. ලෝකයේ පවතින දේවල් කිසි වැදගම්මක් නැති කෙසෙල්ලෙලිසේ දකින විට හිරිහැරයක් හෝ කරදරයක් හෝ නොමැතිව ලෝකය තුළින් ගමන් කිරීම සඳහා ඔබ නිදහස්ව සිටින්නෙහිය. විමුක්තිය කරා ඔබ කැඳවාගෙන යනු ලබන මාර්ගයද මෙයයි. ප්‍රශ්නය. ශිෂ්‍යයන් දීර්ඝ දැඩි පරිශ්‍රමශීලී හුදකලා භාවනාවේ යෙදිය යුතු බව ඔබ වහන්සේ නිර්දේශ කරන්නෙහිද? පිළිතුර. ඒ සම්පූර්ණයෙන්ම පුද්ගලික කරුණකි. ඔබ වෙළඳපොළෙහි සිටින විට හෝ හුදකලාවේ සිටින විට හෝ මේ අවස්ථා දෙකින් කොයි අවස්ථාවක හෝ භාවනාවේ යෙදීමට ඔබ ඉගෙන ගත යුතුය. එසේ වුවත් එය ආරම්භ කිරීම පිණිස නම් නිශ්ශබ්ද භාවය තිබෙන තැන් ප්‍රයෝජනවත්ය. අපද කැලෑව තුළ වාසය කරන්නේ ඒ හේතුව නිසාමය. සිහියෙන් යුක්තව හෙවත් සතිමත් බවින් සිටීම සඳහා කටයුතු කරමින් අප මුලදී ක්‍රියා කරන්නේ හිමිහිටය. කලක් ගත වූ පසු ඕනෑම අවස්ථාවක සතිමත්ව සිටීමට ඔබට ඉගෙන ගත හැකිය.
හය මාසයක හෝ අවුරුද්දක දීර්ඝ පරිශ්‍රමශීලී හුදකලා භාවනා පුහුණුවක් සම්බන්ධ සමහර මිනිස්සු මගෙන් ප්‍රශ්න කරති. මේ සඳහා නියමයක් තබාගත නොහැකිය. එය ඒ ඒ පුද්ගලයා වශයෙන් තීරණය විය යුත්තකි. එය මේ පළාතේ පිටිසර මිනිසුන් විසින් ප්‍රයෝජනයට ගන්නා ගොන් කරත්තේ බඳුය. බරක් පටවාගෙන යම් නගරයක් කරා යාමට ඇති විට ඒ සඳහා කරත්තයටත් රෝදවලටත් ගොනුන්ටත් ඇති ශක්තිය රියකරුවා මිසින් මැන බැලිය යුතුය. ඒවාට එය කළ හැකිද? නොයසේ නම් නොහැකිද? යන අදී වශයෙනි ගුරුවරයා හා ශිෂ්‍යාද තම හැකිකම් හා සීමාවන් ගැන සංවේදී බවින් සිටිය යුතුය. ශිෂ්‍යයා මේ ආකාරයේ පුහුණුවක් සඳහා යෝග්‍යද? ඒ සඳහා මෙය සුදුසු කාලයද? මේ ගැන සංවේදී බවින් හා දැකීමෙන් යුතුවන්න. ඔබේ සීමාවන් දැන ඒවා කෙරෙහි සැලකිල්ල දක්වන්න. මෙය ප්‍රඥාවම වෙයි. භාවනා විලාශ දෙකක් ගැන බුදුන් වහන්සේ දේශනා කර ඇත. ඒවා නම් ප්‍රඥාව තුළින් විමුක්තිය හා සමාධිය තුළින් විමුක්තිය යන දෙකය. ප්‍රඥාව තුළින් විමුක්තිය ලැබීමේ විලාශය අනුව යන පුද්ගලයෝ ධර්මය ඇසූ සැනින් එය අවබෝධ කර ගැනීමට පටන් ගනිති. දේශන සියල්ලෙන්ම දැක්වූයේ හුදෙක් දේවල් අත්හැර දැමීමත් පවතින ආකාරයෙන් පැවතීමට ඒවාට ඉඩහැරීමත් වන හෙයින් ඔවුන් අතහැර දැමීමේ පුහුණුව ආරම්භ කරනුයේ විශාල වශයෙන් වූ වෑයමක් හෝ සමාධියක් නැති ස්වාභාවික ආකාරයෙනි. මේ සරල පුහුණුව තුළින් ඔවුන් මමත්වෙන් ඈත් වූ තවදුරටත් අත්හැර දැමීමක් නොපවතින අල්ලා ගැනීමට කිසිවකුද නැති ඒ ස්ථානය වෙත ක්‍රමයෙන් රැගෙන යනු ඇත. අනිත් අතින් තමන්ගේ පසුබිම අනුව සමහර මිනිස්සුන්ට වඩාත් සිත එකඟ කිරීම අවශ්‍ය වෙයි. ඔවුන් දීර්ඝ කාලයක් තුළ වාඩි වී ඉතා විනයගරුක ලෙස තම පුහුණුව කළ යුතුව ඇත. මේ සිත එකඟ කිරීම නිසියාකාරව යොදාගත හොත් එය ඔවුන්ගේ විනිවිද දක්නා විදර්ශනාව දියුණු කිරීමට අඩිතාලමක් වනු ඇත. වරක් සිත එකඟ කිරීමේ කාර්ය අවසන් කළ පසු එය උසස් පාසල් අධ්‍යාපනය හමාර කර දැමුවා වැනිය. දැන් කොලීජයක් වෙත ගොස් ඕනෑම ප්‍රමාණයක් විෂයන් හැදෑරීමට හැකියාවක් ඔබට ලැබෙයි. වරක් සමාධිය ශක්තිමත් වූ විට විවිධ ධ්‍යාන තලයන් වෙත ගොස් ඔබ තෝරා ගන්නා කැමති ආකාරයකට විදර්ශනාවේ සියලුම මට්ටම් අත්දැකීමට ඔබට පිළිවන්කම ඇති වෙයි. ප්‍රඥාවෙන් විමුක්තිය හෝ සමාධියෙන් විමුක්තිය යන කොයි එකකින් වුවද එළඹිය යුත්තේ පුහුණුවේහි පවතින ඒකීය නිදහස් භාවය කරාය. ඇලීමකින් තොරව පුහුණුවෙන් ලබා ගන්නා කෙබඳු මෙවලමකින් වුවද විමුක්තිය ලබාගත හැකි වෙයි. ගිහියන් සඳහා වූ පංචශීලයේද, සාමණේරවරුන් සඳහා වූ දසශීලයේද, භික්ෂූන් සඳහා වූ ශික්ෂාවන් 227 ද යන මේ කොයි ශික්ෂාවෙන් වුවද එය ඒ ආකාරයෙන්ම යොදාගත හැකිය. මේ විනය පැවතීම සඳහා සිහියෙන් යුක්ත වීම හා යටහත් පැවැත්ම අවශ්‍ය වන නිසා ඒවායේ ඇතිවන ප්‍රයෝජනයේ සීමාවක් නොපවතී. අවංක බවින් සිටීමේ මූලික ශික්ෂාව අලුත් කරගනිමින් ඔබේ බාහිර ක්‍රියාවන් හා අභ්‍යන්තරය මෙනෙහි කිරීම සඳහා ඒ යොදා ගැනෙන විට එහි සීමාවක් නොපවතී. ධර්මයේ අනිකුත් මෙවලමක් මෙන් මෙයද ඔබේ නිදහස කරා ඔබ කැඳවාගෙන යනු ඇත. ප්‍රශ්නය. පුහුණුවේම වෙන්වුණු කොටසක් වශයෙන් මෛත්‍රී භාවනා වැඩිම ප්‍රයෝජනවත් වේද? පිළිතුර. මෛත්‍රියට අදාළ වචන නැවත නැවත කීමෙන් යම්කිසි ප්‍රයෝජනයක් අත්වීමට පුළුවන. එය ඊට වඩා මූලික ස්වභාවයේ භාවනා පුහුණුවකි. ඔබ සැබෑ ලෙසින්ම ඔබේ මනස තුළට එබී බලමින් එයට අවශ්‍ය බෞද්ධ පුහුණුව නිසි පරිදි ලබා දී ඇත්නම් එයින් පහළවන්නේ සැබෑ මෛත්‍රිය බව ඔබට වැටහෙයි.
ඔබේ ආත්ම දෘෂ්ටිය සමග අනිකුත් දේද අත්හැර දමන විට එහි ඇත්තේ සියලු සත්වයෝ සතුටු සිත් ඇත්තෝ වෙත්වා නිදුක් වෙත්වා යන નિયમિત වචන මාලාවක් ජප කරන ළමා ක්‍රීඩාවෙන් ලැබෙන දියුණුවට වඩා වෙනස් ආකාරයේ ගැඹුරු ස්වාභාවික දියුණුවකි. ප්‍රශ්නය. ධර්මයේ හැදෑරීම පිණිස අප යා යුත්තේ කොහාටද? පිළිතුර. ඔබ සොයන්නේ ධර්මය නම් එයට කැලෑ හෝ කඳු හෝ ගල් ගුහා හෝ සම්බන්ධ නොවන බවත් එය පවතුණියේ ඔබේම හදවතෙහි පමණක් බවත් ඔබ සොයා ගන්නෙහිය. ධර්මයේ භාෂාව තායි, ඉංග්‍රීසි හෝ සංස්කෘතද නොවේ. එයට ඇත්තේ එයටම ආවේනික කාටත් පොදු අත්දැකීමේ භාෂාවයි. සංකල්පය හා ඍජු අත්දැකීම් අතර විශාල වෙනසක් පවතී. උණු ජලය ඇති වීදුරුවකට ඇඟිල්ල ඔබන කවරෙකු හටවුවත් ලැබෙන උණු භවයේ අත්දැකීම ඒකාකාරී වන නමුත් විවිධ භාෂාවල බොහෝ වචනවලින් උණු භව හඳුන්වා දෙනු ලබයි. ඒ අන්දමින්ම කෙනෙකුගේ ජාතිය, සංස්කෘතිය හා භාෂාව කුමක් වුවද ගැඹුරින් තම හදවත දන්නා අයෙකුට ලැබෙන අත්දැකීම එකම ආකාර වූ දෙයකි. ඒ ධර්ම රසය ඔබේ හදවතින්ම ඔබ විඳගන්නෙහි නම් විශාල පෞලකට බැඳෙනසේ අන්‍යයන් හා ඔබද එක්වනු ඇත. ප්‍රශ්නය. එසේනම් අන්‍ය ආගම්වලට වඩා බුදුදහම බොහෝ වෙනස්ද? පිළිතුර. දේවල්වල යථා ස්වභාවය පැහැදිලිව හා අවංකව දැකගනිමින් එයින් සතුටක් ලබා ගැනීම සඳහා මිනිසුන් යොමු කරවීම බුදුදහම ඇතුළු අව්‍යාජ ආගම්වල කාර්ය විය යුතුය. මෙය කුමන ආගමකින්, ක්‍රමයකින් හෝ පුහුණුවකින් වුවද සිදුවන්නේ නම් එය ඔබේ රුචිකත්වය අනුව බුදුදහමයයි කිව හැකිය. උදාහරණයක් වශයෙන් ගතහොත් ක්‍රිස්තියානි ආගමේ ඉතා වැඩගත් නිවාඩු දිනවලින් එකක් වනුයේ නත්තල් දිනයයි. නත්තල් දිනය තෑගි දීමේ හා පින් සිදු කර ගැනීමේ උත්සව සහිත විශේෂ දිනයක් කර ගැනීමට පසුගිය වසරේදී බටහිර භික්ෂූන් සමූහයක් තීරණය කරගත්හ. ඔවුන් බෞද්ධාගමිකයන් වශයෙන් පැවිදි ඇත්නම් නත්තල වෙනුවෙන් උත්සව පවත්වන්නේ කෙසේද? මෙය කිතුණුවන්ගේම නිවාඩු දිනයක් නොවන්නේද? යනුවෙන් මගේ අනිකුත් ශ්‍රාවකයින් බොහෝ දෙනෙක් ප්‍රශ්න කර සිටියහ. ලෝකයේ ජීවත්වන මනුෂ්‍යයන් මූලික වශයෙන් එක සමාන වන්නේ කෙසේද යන්න මගේ දේශනාවලින් මම පැහැදිලි කරමි. ඔවුන් යුරෝපීයන් හෝ ඇමරිකානුවන් හෝ තායි ජාතිකයන් වශයෙන් හෝ හැඳින්වීමේදී උපන් දේශය නොයසේ නම් ඔවුන්ගේ කෙස්වල පාට වැනි දේවල්ම පෙන්නුම් කරනු ලබයි. නමුත් මූලික වශයෙන් එක හා සමාන මනස් හා සිරුරු ඔවුන් සැමටම තිබේ. ඉපදී වයස්ගත වී මරණයට පත්වන එකම මිනිස් පවුලට ඔවුන් සියලු දෙනාම අයත් වේ. ඔබ මේ දේ වටහාගත් විට කලින් දුටු වෙනස්කම් නොවැදගත් බවට පත්වේ. ඒ අනුව නත්තල යම් අන්දමකින් යහපත් කරුණාගුණයෙන් යුතුව උපකාරී වූවත් යමක් අන්‍යයන්ට කිරීම සඳහා මිනිස්සු විසින් විශේෂ උත්සාහයක් ගන්නා අවස්ථාවක් වුවහොත් මොන ක්‍රමයක් යටතේ විස්තර කරනු ලැබුවත් එය ඉතා වැදගත් අපූර්වතම දෙයකි. මම මේ නිසා ගම්මුන්ට මෙසේ පැවසුවෙමි. ක්‍රිස් බුද්ධාමස් දිනය ලෙස අපි අද දිනය හඳුන්වමු. මිනිසුන් යම්තාක් කල් ධර්මය නිසි ලෙස පිළිපදින්නේද ඔවුන් ඒ තාක් කල් ප්‍රගුණ කරන්නේ ක්‍රිස් බුද්ධාමස් යනුවෙනි. එය එලෙස වූ විට සියල්ලම යහපත් වෙයි. විවිධ සංකල්පයන් කෙරෙහි ඇති බැඳීම අතහැර දැමීමටත් සිදුවෙමින් පවත්නා දෙය කුමක්ද යන්න ස්වාභාවික වශයෙන් දැකීමටත් හැකිවන පරිදි
මා මිනිසුන්ට කියා දෙනු ලබන්නේ මේ ආකාරයෙනි. සත්‍ය ජය ගැනීමටත් යහපත් දේ ඉටු කිරීමටත් අප පොළඹවනු ලබන කුමක්කුවත් එය නිසි ආකාරයේ පුහුණුවකි. ඔබ කැමැති කුමකින් හෝ එය හඳුන්වා දීමට ඔබට හැකිය. ප්‍රශ්නය. ආසියාතික මිනිසුන්ගේ හා බටහිර මිනිසුන්ගේ සිත් එක සමාන නොවේ යයි ඔබ වහන්සේ කල්පනා කරන්නේද? පිළිතුර. ඒවායේ වෙනසක් මූලික වශයෙන් නම් නොපවතී. බාහිර සිරිත් විරිත් හා භාෂාවන් වෙනස් වශයෙන් පෙනී යාමට පුළුවන්. නමුත් සියලු මිනිසුන්ට සාධාරණ වන ස්වාභාවික ගති ලක්ෂණ මිනිස් මනස තුළ පවතී. පෙරදිග මනස්සුවද අපරදිග මනස්සුවද ඒවා තුළ ලෝභය හා ද්වේෂය පවතින්නේ ඒකාකාරවමය. දුක හා දුකෙන් නිදහස් වීම සියලු මිනිසුන්ටම එකසේ සාධාරණ වෙයි. ප්‍රශ්නය. බහුලව බණ පොත් කියවීම හෝ ඒවා ඉගෙනීම පුහුණුවේ කොටසක් වශයෙන් ප්‍රගුණ කිරීම නුවණට හුරුද? බුදුන් වහන්සේගේ ධර්මය පොත්පත් වලින්ම දැකගත නොහැකිය. බුදුන් වහන්සේ දේශනා කළ දෙය ඔබට සැබවින්ම දැනගැනීමට අවශ්‍ය නම් ඒ සඳහා පොත් ගැන කරදර වීමට අවශ්‍ය නැත. සුපරීක්ෂාකාරී ලෙස ඔබේම මනස දෙස බලන්න. හැඟීම් හා සිතිවිලි ඇතිව නැතිව යන ආකාරය දැක ගැනීම සඳහා ඒවා පරීක්ෂා කර බලන්න. දැකීමට හැකිවන කුමන දෙයක් ගැන වුවත් සිහියෙන් හිඳිනා විනා ඒ කිසිවකට නොඇලී සිටින්න. බුදුන් වහන්සේගේ සැබෑ සත්‍ය දැක ගැනීමට ක්‍රමය මෙයයි. ස්වාභාවික වශයෙන් පැවතී සිටින්න. මෙහි ජීවත්ව සිටීමට ඔබ කරන සියල්ලක්ම පුහුණුවට අවස්ථාවකි. ඒ සියලු දෙය ධර්මයයි. ඔබ එදිනෙදා කටයුතු කරන විට සිහිනුවණින් හිඳීමට වෑයම් කරන්න. පඩික්කමක් හිස් කරන විට හෝ වැසිකිළියක් පවිත්‍ර කරන විට හෝ ඔබ එය කරන්නේ වෙනත් අයෙකුට උපකාරයක් වශයෙන් යයි නොසිතන්න. ධර්මය පඩික්කම් පිරිසිදු කිරීමේ පවතී. පද්මාසනයේ වාඩි වී නිශ්චලව සිටින විට පමණක් ඔබ පුහුණුවන්නේ යයි නොසිතන්න. භාවනා කිරීම සඳහා කාලය අවශ්‍ය ප්‍රමාණයට වඩා මදි බවට ඔබ සමහරෙක් මට පැමිණිලි කර ඇත. හුස්ම ගැනීම සඳහා ඇති කාලය ඔබට ප්‍රමාණවත්ද? එසේනම් මෙන්න ඔබේ භාවනාව. කරන්නා වූ කුමන දෙයකදී හෝ සිහිනුවණින් හා ස්වභාවිකව හිඳීම. ප්‍රශ්නය. ගුරුවරයා සමග අපේ සාකච්ඡා දිනපතා නොපවත්වනුයේ මන්ද? පිළිතුර. ඔබට ප්‍රශ්න ඇත්නම් ඒවා අසා දැනගැනීම පිණිස ඕනෑම වේලාවක ඔබේ පැමිණීම සාදරයෙන් පිළිගනු ලැබේ. එසේ වුවත් මෙහි හමු වී දිනපතා සාකච්ඡා කිරීම අපට අවශ්‍ය නොවේ. ඔබේ සුළු ප්‍රශ්න සියල්ලකටම පිළිතුරු සැපයූ විට ඔබේ මනසේ පවත්නා සැකයේ ක්‍රියාකාරී ස්වභාවය ඔබ කිසි කලෙක අවබෝධ කර නොගන්නේය. ඔබ ගැනම පරීක්ෂා කර බැලීමටත් ඔබ සමගම ඔබම සාකච්ඡා කිරීමටත් කරුණක් ඉගෙනීම අත්‍යවශ්‍ය වෙයි. දින කිහිපයකට වරක් පැවැත්වෙන දේශනයන්ට සාවධානව සවන් දෙමින් එයින් ලැබෙන ඉගෙනුම ඔබේ පුහුණුව සමග සසඳා බලන්න. එය එකක්මද? නොයසේ නම් වෙනස්ද? ඔබට ඒ ගැන සැකයක් පවතීද? එසේ නම් ඒ සැක කරන්නා කවුද? තමන් ගැනම පරීක්ෂා කර බැලීම තුළින් පමණක් ඔබට එය තේරුම් ගැනීමට පුළුවන්. ප්‍රශ්නය.
මා සැකය ගැන කළ යුත්තේ කුමක්ද? මගේ පුහුණුව ගැනත්, එහි ප්‍රගතිය ගැනත්, එසේම ගුරුවරයා ගැනත් ඇතිවන සැකය නිසා සමහර දිනවලදී මම පීඩා විඳිමි. සැක කිරීම ස්වාභාවික දෙයක්. හැම දිනෙක පටන් ගන්නේ සැකයෙනි. සැකයෙන් ඔබට බොහෝ දේ ඉගෙනීමට පිළිවන. වැදගත් වන්නේ සැකය හා අනන්‍යතාවක් ඇති කර නොගැනීමයි. එයින් අදහස් කරනුයේ අවසානයක් නැති චක්‍රයක් තුල කැරකීමට ඔබේ මනසට ඉඩ හරිමින් ඒ චක්‍රය තුල අසු වීගෙන නොසිටීමයි. සැක කිරීමේත් මවිතයට පත්වීමේත් සම්පූර්ණ ක්‍රියා පද්ධතිය ගැන සුපරීක්ෂාකාරී වන්න. සැක කරන්නේ කවුද? සැකය ඇතිවන්නේ කෙසේද යන කරුණු ගැන විමසිලිමත් වන්න. එවිට ඔබ තව දුරටත් ඔබේ සැකයන්ගේ ගොදුරක් නොවන්නේහිය. සැකයන්ගෙන් තොරවීමත් සමග මනසද සංසුන් බවට පත්වෙයි. සියල්ලක්ම ඇති වී නැති වී යන සැටි ඔබට දැකගත හැකි වෙයි. ඔබ ඇලී ඇති දේ යාමට හරින්න. ඔබේ සැකයන්ටද යාමට සලස්වමින් හුදෙක් ඒ දෙය පරීක්ෂාවෙන් බලා ඉන්න. සැක පහළ වීම කෙලවර කරන්නේ මේ ලෙසින්ය. ප්‍රශ්නය. පුහුණුවට යොදා ගන්නා වෙනත් ආකාරයේ ක්‍රම ගැන ඔබේ අදහස කුමක්ද? වෙනත් ආකාරයේ හා ව්‍යාකූල සහිත භාවනා අවිදි බොහෝමයක්ද භාවනා ගුරුවරුන් රාශියක්ද මෙකල දැක ගැනීමට හැකි වෙයි. පිළිතුර. එය නගරයට යා ගැනීම බඳුය. උතුරු දෙසිනුත් ගිනිකොන දෙසිනුත් එසේම බොහෝ පාරවල් වලින්ද එහි යාමට පිළිවන. භාවනාවද බොහෝ විට වෙනස් වන්නේ බාහිර වශයෙන් පමණකි. ඔබ හෙමිහිට හෝ ඉක්මනට හෝ නොයසේ නම් එක්තරා මගකින් හෝ වෙනත් මගකින් හෝ ගියත් සිහියෙන් යුතුව සතිමත්ව එය කරන්නෙහි නම් ඒ කොයිකක් වුවද එක සමාන වෙයි. නිසියන්දමේ සෑම පුහුණුවක් අවසානයේ එළඹිය යුතු එක් තැනක් පවතී. එනම් ඇලීමෙන් තොරවීමයි. අන්තිමේදී සියලුම භාවනා විදි ඔබ විසින් අත්හැර දැමිය යුතු වෙයි. ගුරුවරයා කෙරෙහි එල්ලීගෙන සිටීමද නොකළ යුතුයි. අත්හැර දැමීමටත් නොඇලී සිටීමටත් යම් පුහුණුවකින් මඟ පෙන්වන්නේ නම් එය නිවැරදි භාවනා පුහුණුවයි. සංචාරයන්හි යෙදීමටත් වෙනත් ගුරුවරුන් බැහැදැකීමටත් වෙනස් ක්‍රම සසඳා බැලීමටත් ඔබේ කැමැත්ත තිබිය හැකිය. ඔබෙන් සමහර දෙනෙකු දැනටමත් එසේ කර තිබේ. මේ කැමැත්ත ස්වාභාවික දෙයකි. අසන ලද ප්‍රශ්න දහසකින් හෝ ක්‍රම රාශියක දැනුමෙන් හෝ ඔබ සැබෑ සත්‍ය වෙත නොඇලඹෙන බව පෙනී යයි. ක්‍රමයෙන් ඔබට එපා වීම ඇති වෙයි. නැවතී ගනිමින් ඔබේ හදවත පිරික්සීමෙන් පමණක් බුදුන් වහන්සේ වදාළ දෙය සොයා ගැනීමට හැකි බව ඔබට පෙනී යනු ඇත. ඔබෙන් පරිබාහිරව සොයා යෑමක් අවශ්‍ය නොවේ. ඔබේ යථා ස්වභාවයට මුහුණ දීම සඳහා ඔබ ක්‍රමයෙන් ආපසු ඔබ වෙතම ආ යුතුය. ධර්මය අවබෝධ කර ගැනීමට ඔබට හැකිවන්නේ ඔබ සිටින තැනින්මය. ප්‍රශ්නය. බොහෝ විට මෙහි සිටින භික්ෂූන් වැඩි දෙනෙකු පුහුණු වන බවක් නොපෙනේ. ඔවුන් පෙනෙනුයේ පිළිවෙලකට අයත් නොවූවන් ලෙසය. මගේ සිත එයින් කැළඹීමට පත්වෙයි. පිළිතුර. අනිත් භික්ෂූන්ගේ අයහපත් හැසිරීම දැක මාමෙන් ඔහු නියමයන් පිළිපදින්නෙක් නොවේ. ඔහු අපමෙන් ඕනෑකමින් යුතුව භාවනා කරන අය නොවෙති වශයෙන් කල්පනා කරමින් අමනාපයට හා දුකට ඔබ පත්වන්නේය. සියලු දෙනාම ඔබ කැමති ආකාරයට ක්‍රියාවේ යෙදවීමට තැත් කිරීමෙන් ඔබට දුකක්ම අත්වෙයි. ඔබ වෙනුවෙන් වෙනත් අයෙකුට පුහුණු විය නොහැක.
එසේම වෙනත් අයෙකු වෙනුවෙන් ඔබටද පුහුණු විය නොහැක. අනුන් දෙස විමසිල්ලෙන් බලා හිඳීම ඔබේ පුහුණුවට ආධාරයක් නොවන්නේය. අනුන් දෙස බලා හිඳීම නිසා ප්‍රඥාව දියුණුවන්නේ නැත. එය ඔබ කෙරෙහි ඇති බලවත් ක්ලේශයකි. සංසන්දනය කර බැලීමෙන් වළකින්න. වෙනස්කම් සැලකිල්ලට නොගන්න. වෙනස්කම් සැලකිල්ලට ගැනීම තද වංගුවකින් යුතු පාරක්සේ අනතුරු සහිතය. අපට වඩා අන්‍යයන් හොඳ බව, යහපත් නොවන බව, එසේම අසමාන බව සැලකීමෙන් කල්පනා කිරීම නිසා අප වංගුවෙන් පහළට වැද වැටීමට පුළුවන්. වෙනස්කම් ඇතිකර ගැනීමෙන් අපට දුකක් මාත් වෙයි. අන්‍යයන්ගේ විනය පැවැත්ම අයහපත්ද නොයසේනම් ඔවුන් හොඳ භික්ෂූන්ද යන බව විනිශ්චය කිරීම ඔබට අයත් දෙයක් නොවේ. භික්ෂූන්ගේ විනය පැවැතුම් ඔබගේ භාවනා පුහුණුව සඳහා උපයෝගී කරගත හැකි මෙවලමක් විනා එය විවේචනය සඳහාවත් වැරදි සෙවීම සඳහාවත් පවත්නා අවියක් නොවේ. ඔබේ නිගමනයන් අත්හැර දමා ඔබ ගැනම සෙවිල්ලෙන් ඉන්න. අපේ ධර්මය මෙය වෙයි. ඔබ අමනාපයට පත් වූ විට ඒ අමනාපය දෙස ඔබේ සිත තුළින්ම හුදෙක් සුපරීක්ෂාකාරය හුදෙක් සුපරීක්ෂාවෙන් බලන්න. ඔබට අවබෝධය ලැබෙන්නේ එවිටය. පුහුණුව සඳහා ඇති ක්‍රමය මෙයයි. ප්‍රශ්නය. ඉන්ද්‍රිය සංවරය මා ඉතා සැලකිල්ලෙන් පුහුණු කර තිබේ. දෙනෙත් නිතර අඩවන් කර ගනිමින් මා කරන හැම සුළු දෙයක් ගැනම මම සිහියෙන් යුතුව සිටිමි. උදාහරණයක් වශයෙන් ගතහොත් කෑම ගැනීමේදී එහි විකීම, රසවිඳීම, ගිලීම වැනි හැම පියවරක්ම දැන ගැනීමට මම දීර්ඝ වේලාවක් ගනිමි. ඒ එක් එක් පියවර උවමනාවෙන් හා සැලකිල්ලෙන් මා විසින් ගනු ලැබෙයි. මා පුහුණුවන්නේ නිසියාකාරවද. ඉන්ද්‍රිය සංවරය නියමාකාර පුහුණුවයි. දවස පුරාම ඔබ සිහිනුවණින් විසිය යුතුය. නමුත් එහි ප්‍රමාණය නොඉක්මවන්න. ඇවිදීම, කෑම ගැනීම හා ක්‍රියාවන්වල යෙදීම ස්වාභාවික ලෙස කරන්න. ඉන්පසු ඔබ තුළ සිදුවෙමින් පවත්නා දෙය ගැන සතිය වඩන්න. බලෙන් භාවනාවේ යෙදීම හෝ බලෙන් නුහුරු ක්‍රියාවන්හි යෙදීම සිටීම තණ්හාවේම තවත් ස්වරූපයකි. ඉවසීමත් විඳ දරා ගැනීමත් අවශ්‍ය කරන දේවල්ය. ඔබ ස්වාභාවික ලෙස කටයුතු කරන්නෙහි නම් එමෙන්ම සිහිනුවණින් යුතුනම් ප්‍රඥාව ඉබේටම පහළ වෙයි. ප්‍රශ්නය. එසේනම් ආධුනික යෝගාවචරයන්ට ඔබ දෙන උපදේශය කුමක්ද? පිළිතුර. පැරැන්නන් සඳහා දුන් එකමය. ඒ අනුව කටයුතු කරන්න. ප්‍රශ්නය. තරහව නිරීක්ෂණය කර බැලීමටත් ආශාව ගැන කටයුතු කිරීමටත් මට හැකිය. නමුත් යම් අයකු මෝහය නිරීක්ෂණය කරන්නේ කෙසේද? පිළිතුර. ඔබ අශ්වයෙකු පිට ගමන් කරමින් අශ්වයා කොහිදැයි ඔබ මාසයි අවධානය යොමු කරන්න. ප්‍රශ්නය. නිදා ගැනීම සම්බන්ධයෙන් කිව හැක්කේ කුමක්ද? මා කොපමණක් නිදිය යුතුද? පිළිතුර. මගෙන් එය නොවිමසන්න. ඒ ගැන පැවසීමට මම අපොහසත් වෙමි. වැදගත් දේ වනුයේ ඔබ ගැනම පරීක්ෂාකාරීව ඔබම එය දැන ගැනීමයි. ස්වල්ප නින්දකින් ඔබ කටයුතු කරන්නෙහි නම් ඔබේ සිරුරට අපහසුකම් ඇති වී සිහිනුවන පිහිටුවාගෙන සිටීමට ඔබ අපොහසත් වන්නේය. අනික් අතින් නින්ද බහුල වීම නිසා ඔබේ මනස උදාසීන වී අවිවේකී බවට පත්වෙයි.
අවශ්‍ය කරන ස්වාභාවික සමතුලිතය ඔබම සොයා ගන්න. මනස ගැනත්, සිරුර ගැනත් සුපරීක්ෂාකාරීව බලමින් නිදා ගැනීමේ අවශ්‍යතාවයේහි උපරිමය දකින්නතෙක් ඒ ගැන සෙවිල්ලෙන් පසුවන්න. අවදි වී නැවතත් කෙටි නිින්දක් සඳහා ගුලි ගසා ගැනීම ක්ලේශයකි. ඔබේ දිනෙත් විවර වන විටම සිහිනුවන පිහිටුවා ගන්න. නිදිබරගතිය මැඩලීම සඳහා නම් නොයෙකුත් උපක්‍රම තිබේ. ඔබ වාඩි වී සිටුනේ අන්ධකාරයේ නම් ආලෝකයේ ඇති තැනකට යන්න. හොඳින් දිනෙත් විවර කර බලන්න. නැත්නම් මුහුණ දුවා ගන්න. නොයසේ නම් මුහුණට පහරක් ගසා ගන්න. එසේත් නොමැති නම් දිය නෑම කරන්න. ඔබට නිදිබර ගතිය දැනෙන විටම ඔබේ ඉරියව් වෙනස් කරන්න. ඇවිදීම අධික වශයෙන් කරන්න. පස්සෙන් පස්සට ඇවිදින්න. ඔබ යම් දෙයක හැපේ යන බිය නිසා අවදි බව පවතී. මේින්ද වැඩක් නොවන්නේ නම් නිශ්චල ලෙස සිට ගනිමින් මනස පැහැදිලි කර දැන් පවතිනුයේ මහ දවාලයයි සිතෙහි මවා ගන්න. නොයසේ නම් උස් පර්වත ගැට්ටක් මත හෝ ලිංගැට්ටක වාඩි වී හෝ සිටින්න. ඔබට නිදන්නට නම් නොසිතෙනවා ඇත. මේ කිසිවකින්වත් පළක් නොමැති නම් නිදා ගැනීමට යන්න. සැලකිල්ලෙන් බිම දිගා වී නිින්ද එනතෙක් අවධානයෙන් සිටීමට වෑයම් කරන්න. ඉන්පසුව ඔබ අවදි වන සැනකින් නැගී සිටගන්න. ප්‍රශ්නය. කෑම ගැනීම ගැන කිව හැක්කේ කුමක්ද? කෑ යුතු නියම ප්‍රමාණය කොතෙක්ද? පිළිතුර. කෑම ගැනීමද නිදා ගැනීමේ පිළිවෙලට සමානය. මෙයද ඔබ විසින්ම දැනගත යුතුය. ආහාර පරිභෝජනය කළ යුත්තේ ශාරීරික අවශ්‍යතාවයන් පිරිමසා ගැනීම සඳහාය. ඔබේ ආහාරය ඖෂධයක් වශයෙන් සලකා ගන්න. ආහාර ගැනීමෙන් පසු නිදිගතිය දැනෙන තරමට හා දිනපතා තවත් මහත්වන තරමටත් ඔබ ආහාර බුදින්නේහිද? ස්වල්ප වශයෙන් අනුභව කිරීමට වෑයම් කරන්න. ඔබේ සිරුරත් මනසත් පරීක්ෂා කරමින් පිර වූ බත් හැඳි පහකට පමණ ඉඩක් තබා කෑම ගැනීම නවත්වා අඩුව පිරණ තෙක් යහමින් වතුර පානය කරන්න. ඉන් පසු ගොස් වාඩිවන්න. ඔබේ නිදිබර ගතිය හා කුසගින්න ගැන සුපරීක්ෂාවෙන් බලන්න. ආහාර ගැනීම සමබරතාවයෙන් පවත්වා ගැනීමට වෑයම් කරන්න. පුහුණුවේ ගැඹුරට යන විට ඔබට වැඩි උද්‍යෝගී භාවයක් දැනෙන අතර ආහාර ගැනීමද අඩු කරන්නේය. නමුත් ඔබ එයට හැඩ ගැසිය යුතුයි. ප්‍රශ්නය. ඉතා දිග කාල සීමාවක් තුළ වාඩි වී භාවනා කිරීම අවශ්‍යද? පිළිතුර. අවශ්‍ය නැත. පැය ගණන් දිගට වාඩි වී සිටීම අනවශ්‍යය. සමහරුන් කල්පනා කරන්නේ දීර්ඝ ලෙස වාඩි වී සිටීමට හැකි තරමට ඔබ නැනවත් වන බවයි. දින ගණන් තිස්සේ කිකිලියන් කූඩුවල හිඳගෙන බිජු රකින හැටි මම දැක ඇත්තෙමි. හැම ඉරියව්වක් තුළම සිහිනුවණින් යුතුව සිටීම නිසා ප්‍රඥාව ඇති වෙයි. ඔබ උදෑසන අවදි වූ මොහොතේ පටන් නින්දට යන තෙක්ම එය කරගෙන යා යුතුය. ඔබ වාඩි වී සිටීමට හැකි කාල සීමාව ගැන තැකීමක් නොකළ යුතුය. ඔබ ඇවිදින විටත් වාඩි වී සිටින විටත් නැත්නම් වැසිකිලි යන විටත් සිහියෙන් යුතුව සිටීම පමණක් වැදගත් වෙයි. තමාට ස්වභාවයෙන්ම නියම වූ කාල සීමාවක් එක් එක් පුද්ගලයාට ඇත. ඔබලාගෙන් සමහරෙක් වයස 50 දීත් සමහරෙක් 65 දීත් සමහරෙක් 90 දීත් මරු දකිති. එලෙසට ඔබේ පුහුණුවද ඒකාකාරී නොවේ. මේ ගැන කල්පනා කිරීමක් හෝ කනස්සලු වීමක් හෝ නොකරන්න.
දේවල් වල ස්වභාවික ක්‍රියාමාර්ගයේ යෑමට ඒවාට ඉඩහැර ඒ ගැන සිහියෙන් යුතුව සිටීමට වෑයම් කරන්න. එවිට වනයේ පිහිටි පැහැදිලි නිසල විලක් මෙන් ඔබේ මනස ඕනෑම් පරිසරයක් තුළ ශාන්තව පවතී. විලෙන් දියබීම සඳහා පුදුමාකාර දුර්වල ගණයේ වන සතුන් පැමිණෙති. එවිට සියලු දේවල යථා ස්වභාවය ඔබට පැහැදිලිව දැකගත හැකිය. පෙර නොදුටු විරු බොහෝම පුදුමාකාර දේවල් ඇති වී නැති වී යන බව ඔබ දකින්නෙහිය. නමුත් ඔබ සිටින්නේ ශාන්තවය. බුදුවරයාණන් වහන්සේ කෙනෙකුගේ ප්‍රීතියද මෙයයි. ප්‍රශ්නය. මා සිහිනුවනින් සිටීමට වෑයම් කරන නමුත් මා තුළ තවමත් බොහෝ සිතිවිලි බලපැවැත්වෙයි. එසේම මගේ මනසද අධික ලෙස අයාලේයයි. පිළිතුර. මේ ගැන කනස්සලු නොවන්න. හුදෙක් වර්තමානයේම ඔබේ මනස තබා ගැනීමට වෑයම් කරන්න. මනසේ කුමක් පහළ වුවත් ඒ ගැන හුදෙක් සුපරීක්ෂාකාරීව බලා එයට යෑමට ඉඩ දෙන්න. සිතුවිලි වලින් තොරව සිටීමට කැමැත්තක්ද ඇති නොකරගන්න. එවිට මනස එහි යථා තත්වයට යලි පැමිණෙයි. හොඳ හා නරක, උණු හා සිසිල්, කඩිනමින් හා හිමිහිට ආදී වශයෙන් වෙනස්කම් ඇතිකර ගැනීමක් එහි නොතිබෙයි. හුදෙක් පවත්නා දෙය හැර මා යන අයකු, ඔබ යන අයකු හෝ මමත්වයට අදාළ කිසිවක් එහි නොපවතී. ඔබ ඇවිදීමේ ඉරියව්වෙහි නිරතව සිටින විට විශේෂ යම් දෙයක් කිරීමේ අවශ්‍යතාවක් නැත. නිකමට මෙන් ඇවිදිමින් පවත්නා දේ දැකගන්න. හුදෙකලාව හෝ වෙන්ව වාසය කිරීම අල්ලාගෙන සිටීමේ අවශ්‍යතාවක්ද නැත. ඔබ කොතැනක සිටියත් ස්වභාවික ලෙසත් සුපරීක්ෂාකාරී ලෙසත් සිටිමින් ඔබ ගැනම දැනගන්න. සැක ඇති වූ විට ඒවා ඇති වූ සැටිත් පහ වී යන සැටිත් පරීක්ෂාකාරීව බලා සිටින්න. එය ඉතාමත් පහසුවෙයි. කිසිවක් කෙරෙහි නොඇලෙන්න. එය පාරක් දිගේ පහළට යාම වැනිය. ඔබ වරින් වර බාධකවලට අසුවන්නේය. ක්ලේශයන්ට මුහුණ දීමට සිදු වූ විට ඒවා හොඳින් දැක බලා ගනිමින් ඒවාට යන්නට ඉඩදී ඒවා ජයග්‍රහණය කරන්න. ඔබ දැනටමත් පසු කර ඇති බාධක ගැන නොසිතන්න. තවමත් මුණ නොගැසුන බාධක ගැනද කනස්සලු නොවන්න. වර්තමානයටම යොමු වී සිටින්න. පාරේ දුර ප්‍රමාණය ගැන, ගමනාන්තය ගැන තැකීමක් ඇති කර නොගන්න. සියල්ලක්ම වෙනස් වෙමින් පවතී. පසු කර ඇති කිසිවක් කෙරෙහි නොඇලී සිටින්න. එවිට ඔබේ මනස ස්වාභාවික සමබරතාවය වෙතට ක්‍රමයෙන් ළඟාවෙයි. ඒ අවස්ථාවේ ඔබේ පුහුණුව ස්වයංක්‍රීයව සිදුවේ. සෑම දෙයක්ම ඇති වී ස්වයංක්‍රීයව නැතිවෙනවා ඇත. ප්‍රශ්නය. අසීරු තත්වයේ විශේෂ බාධක ගැන කෙසේද? උදාහරණයක් ලෙසින් පුහුණුවන අවස්ථාවේ ඇතිවන රාගය ජයගත යුත්තේ කෙසේද? මගේ කාමාශාවන්ට මා වහලෙක්ව ඇති බව සමහර විට මටම සිතේ. පිළිතුර. රාගය සමනය කළ යුත්තේ පිළිකුල මෙනෙහි කිරීමෙන්ය. කායික රූපයන්ට ඇලීමද එක්කන්තයකි. එබැවින් එහි ප්‍රතිවිරුද්ධ පාර්ශවය අපි සිහි කළ යුතුය. ශරීරය මලකඳක්සේගෙන එය පිරික්සුමට ලක් කරන්න. එසේ නොමැතිනම් සිරුරේ කොටස්සේ පවතින පෙනහලු, ඇලදිව, මේද තෙල්, අසූචි වැනි දෑ ගැන සිතන්න. මේවා මතකයට ගනිමින් ශරීරයේ පිළිකුල් පැති සිතෙහි දර්ශනය කර ගැනීමෙන් ඔබ රාගයෙන් මිදී ගන්නෙහිය. ප්‍රශ්නය. කෝපය ගැන කෙසේද?
කෝපය නැගී එන බව මා දැනගත් විට කළ යුත්තේ කුමක්ද? පිළිතුර. හුදෙක්ම එයට ඉවත්ව යාමට ඉඩ දීම ඔබට කළ හැකි. නොයසේනම් මෛත්‍රී කරුණාව උපයෝගී කර ගැනීමට ඉගෙන ගන්න. කෝපාවිෂ්ඨ අවස්ථාවන් මනසෙහි පහළවන විට මෛත්‍රී කරුණාවේ හැඟීම් වඩමින් ඒවා සමනය කරගන්න. යමෙක් අහිතවත් යමක් කරයි නම් හෝ කෝපාවිෂ්ඨ වෙයි නම් ඔබ කෝප නොවන්න. ඔබ එසේ කරන්නෙහි නම් ඔවුනට වඩා ඔබ අඥානවන්නේය. ඒ නිසා ඔබ නැනවත් වන්න. ඒ පුද්ගලයා දුකෙන් පෙළෙන අයකු නිසා ඔබ මෛත්‍රිය ඇති කරගන්න. ඔබේ ආදරණීය සහෝදරයෙකු වශයෙන් සිතා ඔබේ සිත මෛත්‍රී කරුණාවෙන් පුරවා ගන්න. මෛත්‍රී කරුණාවේ හැඟීම් ස්වභාවය භාවනා විෂයක් වශයෙන්ගෙන එය මෙනෙහි කර බලන්න. ලොවේ සියලු සත්වයන් වෙත එය පතුරුවා හරින්න. මෛත්‍රී කරුණාවෙන්ම පමණක් ක්‍රෝධය ජයගත හැකි. ප්‍රශ්නය. අප මෙපමණ දන නමස්කාර කළ යුත්තේ මන්ද? පිළිතුර. භාවනා පුහුණුවේ එක් වැදගත් බාහිර ක්‍රියා ස්වරූපයක් වනුයේ නිවැරදිව කළ යුතු දන නමස්කාර කිරීමය. දෙපසට අඟල් 3ක් පමණ විහිද වූ දනහිස් ළඟින් වැලමිටි තබා ගන්න. නළල පහත් කර බිම තබා ගන්න. සතියෙන් යුතුව හිමින් සීරුවේ නැමී නමස්කාර කරන්න. ඔබේ මානය සඳහා මෙය හොඳ පිළියමකි. අපි නිතර නිතර දන නමස්කාර කළ යුතුය. ඔබ තුන් වතාවක් නැමී නමස්කාර කරන විට බුදුන් වහන්සේගේත් ධර්මයේත් සංඝයාගේත් ගුණ සමුදායන් වන නිර්මල ශීල ගුණය, සමාධි ගුණය, ප්‍රඥා ගුණය මතකෙහි රඳවා ගැනීමට ඔබට පිළිවන් වෙයි. අපම පුහුණු කර ගැනීම සඳහාත් සිත කය යන දෙක එකමුතු කිරීම සඳහාත් අප මේ බාහිර ක්‍රියා ස්වරූපය උපයෝගී කරගනු ලැබේ. අන්‍යයන් කරන දන නමස්කාරය බලා හිඳීමේ වැරදි ක්‍රියාව නොකරන්න. බාල සාමණේරවරුන් අක්‍රමවත් නම් වැඩිමහල් භික්ෂූන් කෙරෙහි අමතක වීම දක්නට තිබේ නම් ඒ ගැන විනිශ්චය කිරීම ඔබට අයත් වූවක් නොවේ. මිනිසුන් පුහුණු කරවීම අපහසු දෙයක් විය හැක. සමහරු ඉක්මනින් ඉගෙන ගනිති. නමුත් සෙසු අය ඉගෙන ගන්නේ හිමින් සීරුවේය. අන්‍යයන් විනිශ්චය කිරීමට යාමෙන් ඔබේ උඩඟු බව වැඩිවීම පමණක් සිද්ධ වෙයි. ඒ වෙනුවට ඔබ ගැන පරීක්ෂාවෙන් සිටින්න. නිතර නිතර දන නමස්කාර කරන්න. එයින් ඔබේ මානය දුරු කරගන්න. සැබෑ ලෙසින් හා එකමුතු බවට පත් වූ අය මේ බාහිර ස්වරූපයෙන් තවත් එහා යති. ඔවුන් ආත්මාර්ථකාමීත්වය අභිබවා ගොස් ඇති හෙයින් ඔවුන්ගේ හැම ක්‍රියාවක්ම ඇවිදීම, අනුභව කිරීම, මල පහ කිරීම, දන නමා ආචාර කිරීමක්ම වෙයි. ප්‍රශ්නය. ඔබ වහන්සේගේ ආධුනික ශ්‍රාවකයන්ට ඇති ලොකුම ගැටලුව කුමක්ද? පිළිතුර. එය ඔවුන් තුළ පවත්නා නිගමනයන්ය. හැම දෙයක් ගැනමත්, ඔවුන් ගැනත්, භාවනා පුහුණුව ගැනත්, බුදුන් වහන්සේගේ ධර්මය ගැනත් ඔවුන් තුළ පවතින විවිධ අදහස් හා හැඟීම් යන මේවාය. මෙහි පැමිණෙන බොහෝ අය සමාජයේ ඉහළ තැන්වල වැජඹෙන අය වෙති. ඔහු ධනවත් ව්‍යාපාරිකයෝ, උපාධිධාරීහු, ගුරුවරු හා රජයේ නිලදරුවෝද වෙති. විවිධ දේ සම්බන්ධව නොයෙකුත් ආකාරයේ මතවලින් ඔවුන්ගේ මනස් පිරී ඇති නිසා අන්‍යයන්ට සවන් නොදෙන තරමට ඔහු අතිදක්ෂ වෙති. එවැනි අතිදක්ෂ අය ටික කලකින් මෙහි නොසිට යන්නට යති. ඔහු කිසි කලක ඉගෙන ගන්නා අය නොවෙති. එවැනි අතිදක්ෂ භාවය
ඔබ විසින් අත්හල යුතුය. අපවිත්‍ර පල් වූ ජලයෙන් පිරුණ බඳුනකින් ඇති ඵලය කුමක්ද? ඒ බඳුන ප්‍රයෝජනයට ගත හැක්කේ තිබූ ජලය විසි කර දැමීමෙන් පසු පමණකි. රඳවාගෙන සිටින විවිධ මතවලින් ඔබේ මනස හිස් කළ යුතුය. ඔබට දැකගත හැකි වන්නේ එවිටය. අපේ පුහුණුව දක්ෂතාවය හා අමනභාවයටත් එහා යන්නකි. මා දක්ෂේක්‍ය, මා ධනවතෙක්‍ය, මා වැදගතෙක්‍ය, බුද්ධ ධර්මය සම්බන්ධව හැම දෙයක්ම මම දැන සිටිමි යන්වෙන් ඔබ කල්පනා කරන්නෙහි නම් එයින් සිදුවන්නේ අනිත්‍ය භාවයේ සත්‍යතාවය නැත්නම් අනාත්ම භාවය ඔබ විසින් ආවරණය කිරීමයි. ඔබට දක්නට ලැබෙන සියලු දෙය තමා මා හා මගේ වශයෙන් පමණක්ම වෙයි. නමුත් ආත්ම දෘෂ්ටිය නැති කිසිවක් නොපවතින ශුන්‍යත්වය බුදුදහමයි. අන්‍යයන්ට වඩා ඔබ උසස් යැයි සිතීමෙන් ඔබ පත්වන්නේ දුකටමය. ප්‍රශ්නය. තෘෂ්ණාව සහ ක්‍රෝධය වැනි ක්ලේශයන් හුදෙක් මායාවන්ද? නොයසේ නම් සත්‍යයන්ද? පිළිතුර. ඒවා ඒ දෙකටම අයත්ය. එක්තරා පාත්‍රයක් ලොකු කුඩා හෝ හුරු භූටියයි හෝ අප හඳුන්වන ආකාරයට රාගය හෝ ආශාව, ද්වේෂය හෝ මෝහය වශයෙන් අප හඳුන්වනු ලබන දෙය අප විසින් ඒවාට දෙන බාහිර නැත්නම් ඒවායේ ඇති දර්ශන මාත්‍රයන් පමණය. අපට ලොකු පාත්‍රයක් අවශ්‍ය වන විට දැනට ඇති එක කුඩා එකක් යයි අපි පවසමු. අප එවැනි සංකල්පනා ගොඩනගා ගන්නේ අපේ තෘෂ්ණාව නිසාය. හුදෙක් සත්‍ය වන්නේ පවත්නා දේ වන අතර වෙනස්කම් ඇති කර ගැනීමට හේතු වන්නේ තෘෂ්ණාවය. ඒ ගැන මෙසේ බලන්න. ඔබ පුරුෂයෙක්ද? ඔව්. මෙය දේවල් දර්ශනය වන ආකාරයයි. නමුත් සැබෑ වශයෙන් නම් ඔබ මූල ධාතුන්ගේ සංයෝගයක් නැත්නම් වෙනස් වෙමින් පවත්නා ස්කන්ධ සමූහයක් පමණකි. මනස නිදහස් බවින් යුතු නම් එය වෙන්කර බැඳීමක් ඇති නොකරයි. ලොකු කුඩා වශයෙන් හෝ ඔබ මා වශයෙන් හෝ කිසිවක් වශයෙන් හෝ එය වෙන්කර බැඳීමක් නොකරයි. අපි ආත්ම හෝ අනාත්මයයි කතා කරමු. නමුත් අවසානයේ ආත්ම හෝ අනාත්මයයි කිසිවක් නැත. ප්‍රශ්නය. කර්මය පිළිබඳ වැඩියමක් තවදුරටත් විස්තර කළ හැකිද? පිළිතුර. කර්මය නම් ක්‍රියාවයි. කර්මය නම් ඇලීමයි. ඇලී සිටින විට කය, සිත හා වචනය යන මේ සියල්ල කර්ම උපදවයි. අපට අනාගතයේදී දුක් ගෙන දිය හැකි පුරුදු අපි නිපදවා ගනිමු. ඇලී සිටීමේත් අතීත ක්ලේශයන්ගේත් ඵලය මෙය වෙයි. අපේ දෙමාපියන් අප කුඩා කල තරහින් යුතුව අප හික්මවීමට පුරුදුව සිටියේ අපට උපකාරවනු පිණිසය. දෙමාපියන් හා ගුරුවරුන් අප විවේචනය කළ විට අපි අපේ සිත් අවුල් කර ගතිමු. නමුත් ඔවුන් එසේ කිරීමට හේතුව අප අවබෝධ කළේ පසුවටය. කර්මය එවැනිය. භික්ෂුවක වීමට පෙර ඔබ සොරෙකු වී සිටියේ යයි සිතන්න. ඔබ සොරකම්වල යෙදී ඔබේ දෙමව්පියන් ඇතුළු අනිකුත් අය අසතුටට පත් කළේහිය. ඔබ දැන් භික්ෂුවකි. නමුත් අනුන් අසතුටට පත් කළ ආකාරය මතක් වන විට ඇතිවන සිත් වේදනාව නිසා ඔබ අදත් දුක් විඳින්නේහිය. නමුත් මීට පෙර ඔබ කාරුණික දෙයක් කර ඇතනම් එය මතක් වන අද පවා ඔබ සතුටට පත්වන්නේහිය. එසේම සිතේ ඇති ඒ සතුට ස්වභාවය අතීත කර්මයේ ප්‍රතිඵලයයි. අනාගත ප්‍රතිඵල ඇති කරන හේතු බිහිකිරීමට
ඔබේ සිරුරට පමණක් නොව වචනයට හා මානසික ක්‍රියාවන්ටද හැකි බව ඔබ මතක තබා ගත යුතුයි. දීර්ඝ කාලීන ලෙස හෝ මොහොතින් මොහොත යන දෙකෙන්ම ඇතිවන හේතු නිසා සෑම දෙයක් හැඩගැසෙයි. නමුත් අතීතය ගැන හෝ වර්තමානය ගැන හෝ අනාගතය ගැන හෝ කල්පනා කරමින් කරදර වීමට ඔබට අවශ්‍ය නැත. සිරුර හා මනස දැන් පවතින ආකාරය ගැන හුදෙක් පරීක්ෂාවෙන් බලා සිටින්න. එසේ පුහුණුවන විට ඔබට පැහැදිලි දැකීම ඇති වේ. දීර්ඝ කාලයක් පුහුණු වූ පසු ඔබට අවබෝධය ලැබෙනු ඇත. කෙසේ වුවද අන්‍යයන්ගේ කර්මය බාර ගැනීමට ඔවුන්ටම ඉඩහළ යුතු බවට ඔබ සහතික විය යුතුයි. අනුන්ට ඇලී සිටීමත් ඔවුන් ගැන සෙවිල්ලෙන් සිටීමත් නොකරන්න. මා වස භුක්ති විඳින්නේ නම් එයින් දුකට පත්වන්නේ මාය. එයට මා සමග හවුල් වීමට ඔබට අවශ්‍ය නැත. ඔබේ ගුරුවරයා පිළිගන්වන යහපත් දේ බාරගන්න. එවිට ඔබේ ගුරුවරයාගේ මනස මෙන් ඔබේ මනසද සාමකාමී වන්නේය. ප්‍රශ්නය. භික්ෂුවක වූ තැන සිට මගේ දුක් ගැහැට අධික වී ඇති බව සමහර විටක මට පෙනේ. පිළිතුර. ඔබෙන් සමහරෙකු භෞතික සැප පහසුකම් වලින් හා බාහිර නිදහසකින් යුත් පසුබිමක් ඇතිව සිටි බව මම දනිමි. සංසන්දනය කර බලන විට දැන් ඔබ ගෙවන්නේ කටුක ජීවිතයකි. භාවනා පුහුණුවේදී බොහෝ විට පැය ගණන් දිගට ඔබට වාඩි වී හිඳීමට මා විසින් සලස්වනු ලබයි. එසේම ඔබේ රටවලට වඩා මෙහි ඇති ආහාර පාන හා දේශගුණය වෙනස්ය. නමුත් ඉගෙනම උදෙසා මේවායින් සමහරක් ඔබට විඳ දරාගත යුතුය. එය දුක් කෙලවර කිරීම පිණිස දුක් විඳීමයි. මගේ සියලු ශ්‍රාවකයන් මගේම දරුවන් වැඩිය. ඔවුන් වෙනුවෙන් වූ කරුණා මෛත්‍රියත් ඔවුන්ගේ අභිවෘද්ධියත් මා සිත තුළ පවතී. මා ඔබට දුක් විඳීමට සලස්වන්නේ නම් එය ඔබේම යහපත උදෙසාය. ඔබ අමනාපයට පත්ව ඔබ ගැනම දුක්වන්නේ නම් මනස අවබෝධ කර ගැනීම සඳහා ඒ කදිම අවස්ථාවකි. බුදුන් වහන්සේ ක්ලේශයන් ගුරුවරුන් ලෙස හැඳින්වූසේක. අධ්‍යාපනය හා භෞතික දැනීම ස්වල්ප වශයෙන් ඇති අයද පහසුවෙන් පුහුණු වීම කරති. නමුත් ඔබ සමහරෙක් ඉතා හොඳ අධ්‍යාපනයක් ලත් දැනීම ඇති අය බව මම දනිමි. එය බටහිර ජාතිකයන් වන ඔබට විශාල ගෘහයක් ශුද්ධ පවිත්‍ර කිරීමට ඇතිවාක් මෙනි. ගෘහය හොඳින් ශුද්ධ පවිත්‍ර කළ පසු ඔබේ ජීවත් වීම සඳහා එහි විශාල ඉඩකඩක් ඇති වෙයි. ඔබ ඉවසිලිවන්ත විය යුතුයි. ඉවසීමත් විඳ දරා ගැනීමත් අපේ පුහුණුවට ඉතාමත් අවශ්‍ය වෙයි. මා ලාබාල භික්ෂුවක්ව සිටියදී ඔබට තරම් අපහසුතාවයන් මට ඇති නොවීය. භාෂාව මා දැන සිටි අතර මගේම දේශීය ආහාර වැළඳුවෙමි. එසේ වුවත් සමහර දිනවලදී මම බලාපොරොත්තු සුන් කරගතිමි. සිවුරු හැරයාමට හෝ දිවි නසා ගැනීමට පවා මට අවශ්‍ය විය. මෙවැනි දුකකට භාජනය වන්නේ වැරදි අදහස් නිසාය. එසේ වුවත් සත්‍ය දැකගත් පසු අදහස් හා හැඟීම් වලින් ඔබ නිදහස් වෙයි. සියල්ල සාමකාමී බවට පත්වෙයි. ප්‍රශ්නය. බොහෝ ශාන්ත බවින් යුතු තත්ත්වයන් මා විසින් මගේ මනසෙහි ඇති කරගෙන තිබේ. මා දැන් කළ යුත්තේ කුමක්ද? පිළිතුර. මෙය ඉතා හොඳ තත්ත්වයකි. මනස සංසුන් සමාධියට පත්කර ඒ සමාධිය සිත හා කය පිරික්සීම සඳහා යොදාගන්න. සිත හා හදවත් සංසුන් නොවන විට
ඒ ගැන විමසිල්ලෙන් බැලිය යුතුය. එවිට ඔබ සැබෑ ශාන්ත භාවය දැකගන්නෙහිය. ඒ ශාන්ත භාවයද ඔබ දැකගත යුත්තේ නিত্য නොවන දෙයක් ලෙසිනි. ශාන්ත බවින් යුතු මනසේ තත්වයන්ට ඔබ ඇලුනොත් ඒ තත්වයන් නොපවතින විට ඔබට දුකක් ඇති වෙයි. ශාන්ත භාවය ඇතුළු සියල්ලක්ම අත්හැර දමන්න. ප්‍රශ්නය. ඉතා උද්‍යෝගිමත් ශ්‍රාවකයන්ට ඔබ වහන්සේ බිය වෙතැයි යනුවෙන් පැවසීම මාද ඇසූයේ නම් එහි සත්‍යයක් තිබේද? පිළිතුර. ඔව්, එය එසේය. උවමනාවට වඩා ඔහු සිතට ගනිති. සිතා මම බිය වෙමි. ප්‍රඥාවෙන් තොරව තමන් විසින්ම අනවශ්‍ය ලෙස දුකට ඇදවැටීම සඳහා ඔහු ඉතා මහන්සියෙන් වෙරදරති. මාර්ගඵල අවබෝධය සඳහා සමහරු දත් මිටි කාගෙන දඟලති. එලෙසට වෑයම් කරන්නේ ඉතාමත් අමාරුවෙනි. මිනිසුන් සියල්ලම නොවෙනස් බව ඔබ හුදෙක් දැකිය යුතුය. ඔහු දේවල යථා ස්වභාවය නොදකින්නාහුය. සිත, කය වැනි රූපයන් අනිත්‍ය වේ. විමසිල්ලෙන් ඒවා ගැන බලමින් ඒවා කෙරෙහි නොඇලෙන්න. ප්‍රශ්නය. වසර ගණනක් තුල මා භාවනාවේ යෙදී ඇත. සෑම අවස්ථාවෙම මගේ මනස විවෘතව හා ශාන්තව පවතී. නැවත ඒ ඔස්සේ යමින් ගැඹුරු සමාධි භාවයන් හෝ ධානයන් වෙත එළඹීම සඳහා වෑයමක් කිරීමට මම කැමැත්තෙමි. පිළිතුර. එවැනි පුහුණු කිරීම ප්‍රයෝජනවත් මානසික අභ්‍යාස වෙයි. ඔබ තුල ප්‍රඥාව පවතී නම් මනසේ සමාධිමය තත්වයන් තුල ඔබ එල්ලී නොසිටින්නේය. දිගු කාල සීමාවක් තුල වාඩි වී හිඳීම පුහුණු වීම සඳහා යහපත් වෙයි. නමුත් යම් කිසි ඉරියව්වකට වඩා පුහුණුව සැබවින්ම වෙනස්ය. ඍජු ලෙස මනස දෙක ගැනීම ප්‍රඥාවයි. මනස පරීක්ෂා කර බලා එය තේරුම්ගත් විට සමාධි භාවයන් නොයසේනම් පොත් තුල පවතින සීමාවන් දැන ගැනීමට ඔබට ප්‍රඥාව පහළ වෙයි. ඔබ පුහුණුව ලබා නොඇලී සිටීම තේරුම්ගෙන ඇත්තෙහි නම් රසවත් අතුරු පසක් කරා ලං වී ගන්නාක් මෙන් පොත් වෙතටත් පිවිසිය හැකය. ඒවා අනුන්ට ඉගැන්වීම සඳහා උපකාරී වෙයි. නොයසේනම් කිසිවකට නොඇලී සිටින ඒ ප්‍රඥාවෙන් යුතුව ධ්‍යාන ලබා ගන්නා වූ සමාධිය වැඩිම නැවත ආරම්භ කළ හැකිය. ප්‍රශ්නය. අන්‍යයන් ධර්මයට හවුල් කරගන්නේ කෙසේද යන්න ගැන වැඩියමක් කරුණාවෙන් පවසන්න. පිළිතුර. කාරුණික හා යහපත් ලෙස ක්‍රියා කිරීම බුදුන් වහන්සේගේ ධර්මය දියුණු කර ගැනීමට ඇති මූලික වූ ක්‍රමයයි. යහපත් දෑ ඉටු කිරීමෙන්, අන්‍යයන්ට උපකාර කිරීමෙන්, ත්‍යාගශීලී හා ධර්මිෂ්ඨ බවින් කටයුතු කිරීමෙන් යහපත් ප්‍රතිඵල ලැබෙයි. එවිට ඔබට මෙන් අන්‍යයන්ටද නිවිගත් ප්‍රීතිසුවය පවතින මනසක් ඇතිවේ. අන්‍යයන්ට ඉගැන්වීම කෙනෙකු විසින් මුළු හදින්ම භාරගත යුතු මනරම් වැදගත් කාර්යභාරයකි. එය නිවැරදිව ඉටු කළ යුතු ක්‍රමය වන්නේ අන්‍යයන්ට උගන්වන විට ඔබද එයින් නිරතුරුව ඉගෙනුම ලබා ගැනීම අවශ්‍ය බව තේරුම් ගැනීමයි. ඔබේ පුහුණුව ගැනත් ඔබේ නිර්බල භාවය ගැනත් සැලකිලිමත් විය යුතුය. නිවැරදි ක්‍රමය කුමක්ද යන්න කියාදීමම පමණක් ප්‍රමාණවත් නොවේ. ඔබටත් අන්‍යයන්ටත් පැකිලීමෙන් තොරව අවංක වෙමින් ඔබ සම්පූර්ණ ලෙසත් පැහැදිලි ලෙසත් කියා දෙනු ලබන දෙය ඔබේ හදවත තුළද ක්‍රියාත්මක විය යුතුය. නිර්මල දෙයත් නිර්මල නොවන දෙයත් ඒත්තු ගන්වන්න. බුදුන් වහන්සේගේ ධර්මයෙහි හරය වශයෙන් ගැනෙනුයේ දේවල් සැබෑ ලෙස දැකීමට ඉගෙනීමයි. සත්‍ය තුළින්ම සත්‍ය දැක ගැනීමෙන්
ප්‍රඥාව පහළ වෙයි. ප්‍රශ්නය. අපේ සාකච්ඡාවේ මූලික කරුණු ගැන සමාලෝචනයක් කරන්න. පිළිතුර. ඔබ විසින් ඔබම පිරික්සා බැලිය යුතුයි. ඔබ කවරෙක්දයි ඔබම හඳුනා ගන්න. හුදෙක් සෙවිල්ලෙන්ම බලා සිත කය හඳුනා ගන්න. වාඩි වී හිඳීම, නිදා ගැනීම, ආහාර ගැනීම යන මේවා ගැන ඔබේ සීමාවන් දැනගන්න. ප්‍රඥාව උපයෝගී කරගන්න. භාවනා පුහුණුව පවතිනුයේ යම් කිසිවක් ලබා ගැනීම සඳහා නොවේ. පවත්නා දේ ගැන හුදෙක් සිහියෙන් සිටින්න. අපේ භාවනා මුළුමනින්ම පාහේ ඇත්තේ සිත කය යන දෙක ඍජු ලෙස දැකීමටය. එයින් දුක, දුක හට ගැනීමට හේතුව සහ එහි කෙලවර ඔබ දැකගන්නෙහිය. එසේ වුවත් ඉවසීමත් විඳ දරා ගැනීමත් ඔබට අවශ්‍ය වනවා ඇත. ඔබ ක්‍රමයෙන් ඉගෙන ගන්නවාද ඇත. අවම වශයෙන් පස් වසරක්වත් තම ගුරුවරයා වෙත විසීම අවශ්‍ය වන බව තමන් වහන්සේගේ ශ්‍රාවකයන්ට බුදුන් වහන්සේ දේශනා කර තිබේ. භාවනා පුහුණුව ඉතා නියමානුකූල ලෙසම නොකරන්න. බාහිර ස්වරූපයට අසු නොවන්න. නමුත් ස්වාභාවිකව හිඳ ඒ ගැන විමසිල්ලෙන් බලා සිටින්න. අපේ භික්ෂු විනය හා අරණ්‍ය නියමයන් ඉතා වැදගත්ය. ඒවා විසින් චාම් එකමුතු පරිසරයක් ගොඩනගනු ලබයි. ඒවා හොඳින් පිළිපදින්න. නමුත් භික්ෂු විනේ හරය ලෙස ගනු ලබන්නේ හදවත පිරික්සීමෙන් චේතනාව ගැන විමසිලිවත් වීම බව මතකයේ තබා ගන්න. ඒ සඳහාද ප්‍රඥාව අවශ්‍ය වෙයි. අනුන් ගැන සෙවිල්ලෙන් සිටීම නරක පුරුද්දකි. වෙනස්කම් ඇති කර නොගන්න. කැලෑවේ ඇති සමහර ගස්මෙන් කුඩා ගස ඇද නැතිව උසට නැති නිසා කුඩා ගස ගැන ඔබේ සිත අවුල් කරගන්නෙහිද අන්‍යයන් විනිශ්චය කිරීමට නොයන්න. ඔවුන් විවිධාකාර වර්ගයන්ටම අයත්ය. ඒ සියලු දෙනා වෙනස් කිරීම සඳහා ඇතිවන කැමැත්තේ බර ඔබ ඉසිලීම අවශ්‍ය නැත. දානේ හා භක්තියේ අගයද ඔබ ඉගෙන ගත යුතුය. ඉවසිලිමත් වන්න. ශීලයේ පුහුණු කරන්න. චාම්බවින් හා ස්වාභාවික ලෙසින් ජීවත් වන්න. මනස ගැන සෙවිල්ලෙන් ඉන්න. මේ පුහුණුව මගින් ඔබ පරාර්ථකාමීත්වය හා සැනසිලිසෝය කරා ගෙන යනු ලබයි.